ඔන්න WhatsApp පාවිච්චි කරන අපි හැමෝටම අද වෙනකොට අලුත්ම අලුත් WhatsApp අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ අප්ඩේට් එක හරහා අපිට ගොඩක් ලොකු ඒ වගේම ගොඩක් වැදගත් වෙන සුපිරි වැඩ කැල්ලක් ඇවිල්ලා තියෙනවා. එහෙනම් වැඩි කතාවක් නැතුව අපි යමු වීඩියෝ එකට ගිහින් බලමු මොනවද මේ අලුතෙන් ආපු WhatsApp වැඩ කැල්ල කියලා. එහෙනම් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තාම ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම පහළ තියෙන subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. අපි යමු වීඩියෝ එකට. ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ ෆෝන් එක අරගෙන ඔයාගේ ෆෝන් එකේ Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා ඔයාගේ search bar එකේ type කරන්න WhatsApp කියලා. WhatsApp කියලා type කරලා search කරාට පස්සේ ඔයාගේ WhatsApp application එක මේ search list එකේ බලා ගන්න පුළුවන්. මේකෙන් ඔයා WhatsApp එක click කරලා ඉවරලා මෙන්න මේ විදිහට WhatsApp එක open කරගෙන එතන update කියලා වැටලා තියෙනවා නම් Play Store එක හරහා ගිහිල්ලා ඔයා මුලින්ම ඔයාගේ WhatsApp එක update කරන්න ඕනේ. WhatsApp application එක Play Store හරහා ගිහිල්ලා ඔයා update කරගන්න ඕනේ. හරි මම දැන් යන්නේ මගේ WhatsApp එක open කරගන්න. ඒ කියන්නේ update කරපු WhatsApp එක open කරගන්න. ඕන දැන් මම මගේ WhatsApp එක open කරගෙන මගේ අනික් WhatsApp number එකට මම මේ WhatsApp එක හරහා ෆොටෝ එකක් යවන්න හදන්නේ. පහළ තියෙනවා ෆොටෝ එකක් අරින්න ක්ලික් කරන්න ඕන icon එක. මම මේක ක්ලික් කරලා ඉවරලා ඔයාලට පේනවා gallery කියලා එකක් තියෙනවා. මෙතනින් gallery select කරලා ඉවරලා select කරපුවම gallery එකේ තියෙන හැම ෆොටෝ එකක්ම මෙතනින් අපිට පේනවා. මෙතනින් අපි අරින්න ඕන ෆොටෝ එක මෙන්න මේ විදිහට select කරගන්නවා. ඉතින් මම මේ උඩින්ම තියෙන ඊයේ දාපු වීඩියෝ එකේ thumbnail ෆොටෝ එක මේ විදිහට select කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන පහලින් එක කියලා වැටලා තියෙනවා. රවුමක් ඇතුලේ එක කියලා වැටලා තියෙනවා. ඒක ක්ලික් කරපුවාම ඔයාට notification එකක් එනවා බලන්න පුළුවන්. ඔයා මේක ක්ලික් කරපුවාම මේ ෆොටෝ එක අරන කෙනාට මේ ෆොටෝ එක බලන්න පුළුවන් එකපාරයි කියලා තමයි මේ notification එකෙන් එන්නේ. ඉතින් අපි ඒක ක්ලික් කරලා ෆොටෝ එක send කරලා බලමු. ඔයාට බලා ගන්න පුළුවන් ෆොටෝ එක send වුණා. හැබැයි වෙනද ෆොටෝ එකක් send කරන විදිහට නෙවෙයි send උනේ. නිකන් message එකක් වගේ තමයි ෆොටෝ එක send උනේ. අපි දැන් අපේ අනෙත් WhatsApp account එක open කරගෙන බලමු කොහොමද මේ message එක එයාට ගිහින් තියෙන්නේ කියලා. හරි මේ ඔයාලට බලා ගන්න තියෙන්නේ මගේ අනෙත් account එකට මම එවපු message එක. එහෙම නැත්නම් ෆොටෝ එක. මම ඒ ෆොටෝ එක ක්ලික් කරනවා මෙන්න මේ විදිහට. ඒක නිකන් message එකක් වගේ තමයි පෙන්නන්නේ. මේ විදිහට ක්ලික් කරපුවාම අපිට notification එකක් එනවා මේ ෆොටෝ එක එකපාරයි බලන්න පුළුවන්. ඊට පස්සේ ෆොටෝ එක අයින් වෙලා යනවා කියලා. මම මේකට okay එක දීලා ෆොටෝ එක දැන් view කරනවා. දැන් මම ෆොටෝ එක දැක්කා. ඊට පස්සේ මම ආපහු back වෙනවා. back වුණ ගාම ඔයාට බලන්න පුළුවන් ඒ ඇවිල්ලා තිබ්බ ෆොටෝ එක එකපාරටම අතුරුදහන් වෙලා යනවා. ඒ කියන්නේ මේ ෆොටෝ එක අපිට බලන්න පුළුවන් එකපාරයි. මම හිතනවා ඔයාලා හැමෝටම දැන් මේ අප්ඩේට් එකෙන් ඇවිල්ලා තියෙන අලුත්ම වැඩ කෑල්ල මොකක්ද කියලා හොඳාකාරවම තේරුම් යන්න ඇති කියලා. ඔයාලා හැමෝටම ගොඩක් වැදගත් වෙයි කියලා හිතන දෙයක් නිසා තමයි මම ඉක්මනටම මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතා ඉක්මනින්ම ඔයාලත් එක්ක බෙදා ගන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. ඒ වගේම මොන හරි දෙයක් තියෙනවා නම් දැනගන්න පහලින් කමෙන්ට් එකක් දාන්න. ඔයාගේ යාළුවන්ට මේ දේ ගැන දැනගන්නත් ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඉස්සරහටත් මේ වගේ වීඩියෝ වැදගත් වීඩියෝ දාපු ගමන් notification ඔයාගාවටම ගෙන්න ගන්න ඕන නම් ඔයා මේ දැම්ම පහළ තියෙන subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් අදට ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.